අයිබෝවන් ඔබ ස්වාධීන රූපවාහිනී රාත්‍රී 9යි 30 ප්‍රධාන පත්‍රිකාශයත් සමගයි. ප්‍රථමයෙන් නවධානය ප්‍රවෘත්ති සිරස්තල වෙත. ඉන්දීය දාක්ෂණික දෙවන්තයා ශ්‍රී ලංකාවේ සිටම මෙහෙයුම් ආරම්භයි. පාරිභෝගිකයා අතට මිල අඩුකල විතරය ලැබෙද්දී බේකිරි හිමියන් රටින් ගෙන්වන්න ඉල්ලයි. නිවපු දියමන්තින් සුළු ගිනිදැල් යලිත්. වැඩ තහනම් කළ DIG ජයසිංහට යලි රස්සාව දෙන්න පොලිස්පති කැමැත්තෙන්. සහරාන්ගේ ප්‍රතිපත්ති වලට පක්ෂවලින් ලැබුණු එකගත්වයක් හෙළිවෙයි. ප්‍රථමින් දේශපුවාද ශ්‍රී ලංකාව ගෝලීය නව උත්පාදන කේන්ද්‍රස්ථානයක් බවට පත් කරන බව ග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. තොරතුරු හා සංනිවේදන තාක්ෂණ ක්ෂේත්‍රයේ නව රජයේ ප්‍රමුඛත්වයේදී ඇති බවයි අග්‍රාමාත්‍යවරයා ප්‍රකාශ කළේ. ඉන්දියාවේ තුන්වන විශාලතම තොරතුරු තාක්ෂණ සමාගම වන HCL ටෙක්නොලොජි පළමු ගෝලීය බෙදාහැරීමේ මධ්‍යස්ථානය ශ්‍රී ලංකාවේ ආරම්භ කිරීම වෙනුවෙන් පැවති උත්සවයට චන්ද්‍රිකා තාක්ෂණී ඔස්සේ එක්වෙමින් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා මේ බව කියා සිටියා. මෙහිදී අග්‍රාමාත්‍යවරයා වැඩිදුරටත් කියා සිටියේ බහුජාතික තාක්ෂණික දෙවන්තයෙකු පිළිගැනීමට ලැබීම ගෞරවයක් බවයි. මම ස්තුතිවන්ත වනවා මේ මධ්‍යස්ථානය අපගේ තරුණ තරුණන්ට ලබා දෙන අවස්ථාව ගැන. දැනුම හා තාක්ෂණීය පදනම් කරගත් නව සමාජයක් ඔස්සේ ශ්‍රී ලංකාව ගෝලීය නව උත්පාදන කේන්ද්‍රස්ථානයක් බවට පත් කිරීම නව රජයේ අරමුණක්. අපේ දැක්ම ශ්‍රී ලංකාව තාක්ෂණික වශයෙන් පුළුල් ඩිජිටල් කරන ප්‍රතිපත්තියක් යටතේ ක්‍රියාත්මක කිරීම. AHCL ටෙක්නොලොජි වැනි ගෝලීය තොරතුරු හා සංනිවේදන තාක්ෂණයේ ප්‍රමුඛයෙකු ශ්‍රී ලංකාවට සම්පතක්. ශ්‍රී ලංකාව නැවත ව්‍යාපාරයට පැමිණ ඇති බවට මේ තුලින් ලෝකයටම පණිවුඩයක් දිය හැකියි. ICT sector and establishing a knowledge and technology based society. බුදුපුත් සුරක්ෂා සෞඛ්‍ය රක්ෂණාවරණය ලබන මාස පළමු වෙනිදා සිට ක්‍රියාත්මක කරන ලෙස අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා උපදෙස් ලබා දුන්නා. බුද්ධ ශාසන අරමුතලේ 84 වෙනි පාලක මණ්ඩල රැස්වීම අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් අරලීගහ මන්දිරයේදී පැවැත්වුණා. ස්වාමින් වහන්සේ 15,000ක් ආවරණය වෙන පරිදි බුදුපුත් සුරක්ෂා සෞඛ්‍ය රක්ෂණාවරණය ක්‍රියාත්මක කිරීමට සැලසුම් කර තිබෙන්නේ. ඒ සඳහා බුද්ධ ශාසන අරමුදලින් රුපියල් මිලියන 40ක මුදලක් ලබා දෙන ලෙසයි අග්‍රාමාත්‍යවරයා උපදෙස් ලබා දුන්නේ. ඊට අමතරව මෙම අරමුදල සඳහා රජයෙන් රුපියල් මිලියන 50ක මුදලක් ලබා දෙනවා. වයසවරුදු 100ට වැඩි ස්වාමින් වහන්සේ වෙනුවෙන් පමණක් ලබා දුන් වෛද්‍ය ගාස්තු හා රැකබලා ගැනීමේ ක්‍රමවේදය අවුරුදු 90 සීමාව දක්වා ගෙනෙන ලෙසට අග්‍රාමාත්‍යවරයා උපදෙස් ලබා දුන්නා. වසර 3ක කාලයකට සාමනීර ස්වාමින් වහන්සේට ලබා දෙන ශිෂ්‍යත්ව සංඛ්‍යාව 800 සිට 1500 දක්වා ඉහළ නැංවෙනු ඇති. රුපියල් 750ක පැවති එම ශිෂ්‍යත්ව මුදල රුපියල් 1000 දක්වා ඉහළ නැංවීමටද අග්‍රාමාත්‍යවරයා උපදෙස් ලබා දුන්නා. මෙර මුදල වැඩි දියුණු කිරීම සඳහා තවත් තීරණ රැසක් ගන්නා ලෙසයි අග්‍රාමාත්‍යවරයා දැනුම් දුන්නේ. මහා සංඝරත්නයේද විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා ඇතුළු පිරිසක්ද මෙම අවස්ථාවට එක්ව සිටියා. බිත්තර මිල අද සිට රුපියල් 2කින් අඩුවනවා. එය අග්‍රාමාත්‍යවරයාගේ ඉල්ලීමකට අනුවයි. ඉදිරි සති කිහිපෙදී බිත්තර මිල තවදුරටත් අඩු කිරීමට හැකිවනු ඇති බවයි සමස්ත ලංකා බිත්තර නිෂ්පාදකින්ගේ සංගමය පවසන්නේ. පාරිභෝගිකයන්ට සහනයක් ලෙස බිත්තර මිල අඩු කරන ලෙසට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සමස්ත ලංකා බිත්තර නිෂ්පාදකයන්ගේ සංගමින් ඉල්ලීමක් කළා. නිෂ්පාදන වියදම වැඩි වුවද රජය ලබා දෙන සහනවලට ප්‍රතිචාර දැක්වීමක් ලෙස බිත්තර මිල පහත දැමීමට තීරණය කළ බවයි සංගමේ සභාපති සරත් රත්නායක මහතා පැවසුවේ. ඒ අනුවයි අද සිට බිත්තර මිල රුපියල් 2කින් අඩු කර ඇත්තේ. සුදු බිත්තරයක් රුපියල් 18කට සහ රතු බිත්තරයක් රුපියල් 18.50කට ලබා දීමටයි සමස්ත ලංකා බිත්තර නිෂ්පාදකයන්ගේ සංගමය අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාට පොරොන්දු වූයේ. නිෂ්පාදකයන් එම මිලට ලබා දෙන බිත්තර තොග වෙළඳුන්කින් ලබා ගත හැකි වන්නේ සුදු බිත්තරයක් රුපියල් 19.50කට සහ රතු බිත්තරයක් රුපියල් 20ටයි. ඒ අනුව පාරිභෝගිකයන්ට සිල්ලර වෙළඳුන්කින් සුදු බිත්තරයක් රුපියල් 21.50ටත් රතු බිත්තරයක් රුපියල් 22.50ටත් මිලදී කත හැකි.
නැගෙනහිර මුහුදු සීමාවේ සංගමක් කන්ද තුඩුවට නාවික සැතපුම් 38ක තුරින් ගිනි ගැනීමට ලක් වූ පැනමා දජි සහිත නිව් ඩයිමන්ඩ් නෞකාව සම්බන්ධයෙන් දේශ විදේශ විශේෂඥයින් පරීක්ෂණ ආරම්භ කර තිබෙනවා. සිද්ධීන් වූ පරිසර හානිය නිරීක්ෂණයට විශේෂඥ කණ්ඩායම් අද රාත්‍රියේ එම ස්ථානය බලා පිටත්ව යාමට නියමිතයි. නෞකාවේ තවදුරටත් ඇතිවන සුළු ගිනි ගැනීම් පාලනයට කටයුතු කරන බවයි නාවික හමුදා මාධ්‍ය ප්‍රකාශක කපිතාන් ඉන්දිකද සිල්වා මහතා ප්‍රකාශ කළේ. न्यू डायमंड इंधन नौकावे गिनी संबंधे सोयाबेली मसलहां युत जर्मन विशेषज्ञ कंडायम अद अलुम दिवैनट पेमिनिया मतल गुआन तुटपोले नौन दिवैनट पेमिनिये विशेष गुआन्यानेकेन पीसीआर परीक्षण की नुर्व ओन आरुगंबे हरह अनुटपा नवतुन स्थानेट यवी मसलह श्रीलंका नाविक हमुदाव सुधान मीनवा मे अतर इे दिवैनट पेमिनी नेदरलैंड सह ब्रिताने विशेषज्ञ दस दिन युत कंडायम मेवन विटा नवासाने अति टग्यावकट गोसीटिनवा ये रात्रि न्यू डायमंड नौका वासल लंग अयहपत कालगुणे हेतु सह नौकावे बंद प्रदेश पवतन उष्णत्व हेतु ओंट नौकावट गोडवीमट हकिया लबुने मे अतर न्यू डायमंड नौकावाश्रित मुहुदे जल सांपल लबाकनिमीन सिधु परिसर दूषण निर्णय किरीमठ सह बलपै प्रदेश पिलिबंद सुयबलीमठ विशेष परीक्षण कंडायमक अदुरात्रे पिटत्वयामठ नियमित बवाय समुद्री परिसर आरक्षण अधिकारी सामान्य अधिकारी आचार्य टर्नी प्रदीप कुमार महता अपकुल विमसीमक दे संधान कर सिटी सामान्य अधिकारी वरियागे नायकत्व यटते कंडायम तुनाक हेट उदासन हायवन विट एम स्थानेट लगावीमठ अपेक्षा करण बवाय ए महता किया सिटी नारायतने रुहुणु विश्वविद्यालय सागर विद्या अध्ययनांश परीक्षक कंडायमक एम स्थानेट लगावीमठ नियमिताय मेवन विट नौकाव गोडबिमसीट नाविक सतपुम तिहक तुरीन रंदवात बातिबिनवा ये रात्रि सुलुगिनिगेनीम तत्व देखा वार्तापुआतर एसियाल मुलुमणिन्म निवादमीमटद श्रीलंका नाविक हमुदाव कटयुतुकला उष्णत्वे सह पारिसरिक बलपैम हेतुवेन तवत् सुलुगिनिगेनीम तत्व एतवीमट इडैति बैविन ए सदहाद नाविक हमुदाव पूर्व सुदानमकिन पसुवन बवाय नाविक हमुदा माध्य प्रकाशक कपितान इंदिकद सिल्वा महता प्रकाश कले पय असुवक देवंत मेहुमकिन ननतुरुव श्रीलंका नाविक हमुदाव सह गुवन हमुदाव एक्वगिन्न संपूर्ण निवादे जात्यांतरेद अवधानय मिराटट यमु करमिन विदेश माध्यदे पिलिबंद पससुम कला गुवन हमुदाव प्रथम वरट अत्थदा बलू गुवनिन गिनिनिवीमे क्रमवेदयक् अणुव गिन्न निवादमीमट हकियाव लबुणु बवाय गुवन हमुदा माध्य प्रकाशक ग्रुप कपितान दुशान विजय सिंह महता प्रकाश करान्ने बेल देशीय दुलाह वर्गे यानावाक योदा गणिमीन ड्राई केमिकल पाउडर नाम गिनिनिवीमे रसायन द्रव्य किलो 500 बैगिन देवतावाक नौकाव मतट हेलु बवाय ए महता किया सिटी नवे गबडा कर तिबु बोरतेल वलट दहानियाक नोवन आयुरिन मेम मेहुम क्रियात्मक किरीमट हकिवीम विशेषत्वयाक गिनिगत नौकावे वत्मन तत्वे पिलिबंद सोयाबेलीम सदहा साकच्चावाक वराय अमात्यांशेदी अद विषयभार अमात्यवर्यागे प्रधानत्वेन पवत्वुना मेम सिद्धिय संबंधे नाविक हमुदा अपि दनंदु नवाश्रदावे सिटम අපි නිරීක්ෂණ ගුවන්යාන දෙකක් යොදවලා තියෙනවා මේ නිරීක්ෂණය කරන්න V200 වර්ගයේ යානයකුත් YPL වර්ගයේ යානයකුත් මේ වගේම අපි උදෑසන සිටම පැය 3කට වරක් මෙතන ඉන්නේ විස්තර ස්වභාවය ඡායාරූප දක්වලා වීඩියෝ දක්වලා අවශ්‍ය දත්තයන් අරගෙන මේක නාවික හමුදාවට ලබා දීලා ඉන්දියන් නාවික හමුදාවට අපි සමරපලා කියන දේවල් නාවික හමුදාවට ලබා දෙනවා දීලා මේ දින්න මඩටවත් කරන කටයුතු කරගෙන යනවා මේ නිරීක්ෂණ කටයුතු සිදු කරගෙන යනවා අද දවස් 4යි මේක තව අපිට කාලයක් යනවා මේ නැවේ බඳ හදලා තියෙන්නේ අඟල් 18ක් පළලා තියෙන තහඩුව. ඒක මේ තහඩු සේරම විශේෂයෙන්ම නෞකාවේ පිටිපස්ස කොටසේම දැකේවා හොඳ රත් වෙලා. ඒක මේ රත් තුන තහඩු තුනේ ටැංක වලට ඔක්සිජන් වැදුන හැටි ඒවයි मेट्रिक पाय अतिवीमे अकियावती दंतियन में नाक सतपुम विशाटक पम एडीडी एटीन विच विशेष विंटेका ते सुनके प्रवाह या तेक अभी दकी अभी गिन निवना ते वकी मगिन ता बैजी पेकिंग आपो वेती तो एक मार्ग ने की में काटु दन इतामत्म सार्थक करगे नैनो यात्राव සම්බන්ධයෙන් තිබුණා වූ ඒ ආපදා තත්ත්වය පාලනය කරගන්න සියලුම ආයතන වලින් ඒ දැක් වූ සහයෝගයට විශේෂයෙන්ම වරාය නාවික අමාත්‍යාංශයේ හැටියට අපේ ගෞරවයේ ස්තුතිය ඔබ සියලු දෙනාට අපි පුද කරනවා රජයක් හැටියට සමහර ලාවට ජීවිත තර්ජන පවා නොතකා මේ මෙතෙන්ට ලං වෙලා ඒ වගකීම් මිටු කරන්න දායක වුණු හැම ආයතනයකම ඒ නිලධාරීන්ට සේවකයන්ට අපේ ගෞරවය ස්තුතිය පුද කරමින් වැඩතහනමකට ලක්ව සිටින ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති ලලිත් ජයසිංහ මහතා නැවත සේවයේ පිහිටුවීම සම්බන්ධයෙන් තමාගේ විරුද්ධත්වයක් නොමැති බව වැඩපළන පොලිස්පති සීඩී වික්‍රමරත්න මහතා දේශපාලන පරිගණීම් පිළිබඳ සොයා බලන ජනාධිපති කොමිසම හමුවේ අද ප්‍රකාශ කළා.
ඔහු වැඩිදුරටත් ප්‍රකාශ කළේ ඒ සම්බන්ධයෙන් වූ නිර්දේශ ඉදිරි දිනකදී පොලිස් කොමිෂන් සභාව වෙත ඉදිරිපත් කරන බවයි. යාපනය විද්‍යාධරියගේ ඝාතන සිද්ධියට සම්බන්ධ මාලිංග ශෂි කුමාර්ට පලා යාමට ආධාර අනුබල ලබා දීම සහ කහවත්ත ඝාතන සිද්ධියට අදාළව ප්‍රේමලාල් ජයසේකරගේ නම ඉවත් කරන ලෙසට පොලිස් ස්ථානාධිපතිවරයාට බලපෑම් කිරීමේ චෝදනාවට අදාළවයි ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති අනුරුද්ධ ජයසිංහ මහතා වැඩ තහනමට ලක්ව සිටින්නේ. ඔහු ඉදිරිපත් කළ පැමිණිල්ලට අදාළ සාක්ෂි ලබා දීමට වැඩ බලන පොලිස්පති සීඩී වික්‍රමරත්න මහතා කොමිසමට කැඳවා තිබුණා. ඔහුද පැමිණ සිටියේ හිටපු පොලිස් මාධ්‍ය ප්‍රකාශක රුවන් ගුණසේකර සහ වත්මන් මාධ්‍ය ප්‍රකාශක ජාලිය සේනාරත්න යන මහත්වරුන් සමගයි. ජාතික පොලිස් කොමිෂන් සභාවට ලලිත් ජයසිංහ මහතා ඉදිරිපත් කළ අභියාචනා ප්‍රතික්ෂේප වීම සම්බන්ධයෙන් කරුණු විමසීම සඳහා ඔහු කැඳවා තිබුණා. ප්‍රශ්න කිරිබ්වලදී වැඩබලන පොලිස් ප්‍රතිවරයා පැවසුවේ පොලිස් දෙපාර්තමේන්තුවේ ජ්‍යෙෂ්ඨත්වයෙන් ඉහළම සිටින්නේ තමත් දෙවනුව සිටින්නේ ලලිත් ජයසිංහ මහතා බවයි. වැඩතහනමට ලක්ව සිටි පොලිස් පරීක්ෂක නියෝමල් රංගචීව මහතා කළ ඉල්ලීම සලකා බලා ඔහු සේවයේ පිහිටුවීමට නිර්දේශයක් පොලිස් කොමිසම වෙත ඉදිරිපත් කළ අයුරින්ම ලලිත් ජයසිංහ මහතා සම්බන්ධයෙන් ක්‍රියා නොකිරීම ගැටලු සහගත බව කොමිසමේ සභාපති විනිසුරුවරයා පෙන්වා දුන්නා. එසේ කටයුතු නොකළේ පොලිස් ප්‍රතිදුරයට තරග කිරීමට ඊළඟ ජ්‍යෙෂ්ඨ නිලධාරියා ලලිත් ජයසිංහ නිසා දැයි පැමිණිල්ලේ නීතිඥවරයා ප්‍රශ්න කළා. ललित जयसिंह महता इदिरिपत् कल अभ्याचना सलकिल्लट गनिमिन ए संबंधे नीतिपतिवरया के मतेद विमसू बव वेडबल्ल पोलिस पतिवरया कोमिसम हमुवे पवसुआ मेहिदी सभापति विनिसुरुवरया दडी स्वरूपिन प्रश्न कले मेम नडुबलट अदालव अधिचोदना गोनुकल नीतिपति दिपार्तमेंतुवेन्म जयसिंह महता यलि सेवे पिहिटुवीम पिलिबंद मते विमसुम होरागे अम्मागेन पेन एसीमक नोबेद यन्नई किसी वेतत वेडबल्ल पोलिस प्रतिवरया एहिदी प्रकाश कले ललित जयसिंह महता नैवत सेवे पिहिटुवीम प्रमादवीम एतम विट परिपालन दोषयक् विय हेकी बवई मे पिलिबंद वेडिदुर विभागय लबन 18 वनदाट कल तेबुणा. තවත් දේශීය ප්‍රවෘත්ති කිහිපයක් දැන්. මොළතිව ප්‍රදේශයේ වික්ටර් නැමැති කල්ලිය ප්‍රබල සමාජිකයෙකු අතරංගුවටගෙන තිබෙනවා. අත්බෝම්බයක් ඇතුළු අවියායුධ රැසක් සමග මධ්‍යගම ප්‍රාදේශීය සභාවේ හිටපු මන්ත්‍රීවරයෙකුද අතරංගුවට ගෙනුණා. මේ අතර ගත වූ පැය 24 තුළ බස්නාහිර පළාතේ මත්ද්‍රව්‍ය වැටලීම් 635ක් සිදු කර තිබෙනවා. මුලතිව් දිස්ත්‍රික්කයේ නීති විරෝධී ක්‍රියාවන්හි නිරත වන වික්ටර් නැමැති කල්ලිය පිළිබඳව පොලිසිය දැඩි අවධානය යොමුව තිබුණා. මහජන සාමය කඩවන අයුරින් විවිධ සමාජ විරෝධී ක්‍රියාවන්හි නිරත වන මෙම කල්ලියේ ප්‍රබල සමාජිකයෙකු අතරංගුට ගැනීමට හැකි වුණේ ඒ අනුවයි. මුලතිව් පොලිස් විශේෂ කාර්ය බලකා කඳුර නිලධාරීන් වැටලීම් සිදු කළා. අදාළ පුද්ගලයා මුලතිව් තන්නිරුට්ටු මුල්ලියාවිලි ප්‍රදේශයේ පදිංචි 21 හැවිරිදි පුද්ගලයෙක්. ඔහු වැඩිදුර පරීක්ෂණ සඳහා මුලතිව් පොලිසියට බාර දී තිබෙනවා. पुलिस विशेष कार्य बलकाय कल वेटलीम कदी गिनी अवि एतलु आयुध समग बद्देकम प्रादेशी सभावे हिटपु मंत्री वरयकु अतरंगूट गेन तिबेनवा. टी 56 गिनी अवियक वायु राइफलयक अत बोम्बयक उंड 50क उल्पी 4क एतलु अवि आयुध रसक बद्देकम गणेकम पीटी इम मंत्री वरयागे निवसे तिबीसवा गेन तिबेनवा. बस्नाहिर पलाते ईए पेरवरु 6 सिट अद अलुयम 5 दक्वा मद्रव्य वेटलीम 635क सिदु कर सेककरवान 637 दिनेकु अतरंगूट गेन तिबेनवा. ගල්කිස්ස කොට්ටාස දූෂණ මර්ධන අංශයේ මගින් මෙයටතේ සැකකරුවන් දෙදෙනෙකු අතරංගුට ගැනුණා. ඒ මොරටුව සහ ගල්කිස්ස ප්‍රදේශවලින් අඟුලාන සයුරපුර මහල් නිවාස සංකීර්ණයේ අසලදී 58 හැවිරිදි පුද්ගලයෙකු අතරංගුට ගැනුණේ හෙරොයින් මිලිග්‍රෑම් 10180ක් ද සමගයි. මහා පරිමාණයේ මද්‍රව්‍ය ජාවාරම් කරුවන්ගෙන් මද්‍රව්‍ය රැගෙන අලෙවි කිරීමේ කාර්යෙහි මුහුණ රැත වැති බවයි හෙළිව තිබෙන්නේ. पुलिस विशेष कार्य बलकाय बोरलेस्कमो नगरे वेटली मक्स दुकला एहिदी मद्रव्य संबंध सेककरुवेकु सह सेककार्यन देदेनेकु अतरंगुट गेनुना. एक कांतावक हेरोइन लंग तबागेन सिट ऐति अतर हेरोइन प्रवाहनेट अनुबल दीम संबंधेन तवत सेककारिक सह सेककरुवेकु अतरंगुट गेनुना. मे अतर हेरोइन मत्कुडु ग्राम 22කට अधिक प्रमाणයක් සමග සෙකකරුවන් දෙදෙනෙකු අතරංගුට ගැනුණා. ඒ ගල්කිස්ස පොලිසියේ දූෂණ මර්ධනයක කී නිර්දහන්ට ලැබුණු තොරතුරකට අනුවයි. සෙකකරුවන් මොරටුව ලක්ෂපතිය සහ රත්නලාන ප්‍රදේශවල පදිංචි කරුවන්. ඔවුන් සතුව තිබූ ජංගම දුරකථන දෙකක්ද පොලිසිය අතරංගුට ගත්තා. සෙකකරුවන් අධිකරණයේ හමුවට ඉදිරිපත් කිරීමට නියමිතයි.
කල්පිටිය පොලිසිය සිදු කළ වැටලීම් රැසකින් නීති විරෝධී මත්පැන් බෝතල් 150කට ආසන්න ප්‍රමාණයක් සමග සැකකරුවන් දෙදෙනෙකු අතරංගුට ගැනුණා. හෙරොයින් මත්ද්‍රව්‍ය සමග සැකකරුවෙකුද මේ වැටලීම් වලදී අතරංගුට ගැනීමට හැකි වුණා. අදාළ සැකකරුවන් මොහොත්තු ආරම වන්නිමුන්දලම සහ ඒත්තාල යන ප්‍රදේශවල පදිංචි කරුවන්. ඔවුන් සම්බන්ධයෙන් කල්පිටිය පොලිසිය වැඩිදුර පරීක්ෂණ පවත්වනවා. මේ අතර පසුගිය දා ඉන්දියාවේ ධනුෂ්කොඩි හිදී අතරංගුටගත් කොළඹ අපරාධ කොට්ටාසයේ පොලිස් කොස්තාපල්වරයා රාමේශ්වරම් අධිකරණ ඉදිරිපත් කර ඇති අතර එෙහිදී ඔහු දින 14ක කාලයක් සඳහා රක්ෂිත බන්ධනාගාරගත කිරීමටයි නියෝග කර තිබෙන්නේ. සබුගස්කන්ද ප්‍රදේශයේදී සොයාගත් හෙරොයින් කිලෝග්‍රෑම් 23ට අදාළ පරීක්ෂණවල ප්‍රධාන සැකකරු වන්නේ මෙම පොලිස් කොස්තාපල්වරයායි. දෙදහස් පහළව වසරේ මහමැතිවරණයට පෙර සහරාන් හෂීම් ඉදිරිපත් කළ ප්‍රතිපත්ති මාලාවකට දේශපාලන පක්ෂ කිහිපයක් එකඟත්වය පළ කර තිබූ බව පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් සොයා බලන ජනාධිපති කොමිසම හමුවේ අද අනාවරණය වුණා. ජනාධිපති කොමිසම හමුවේ සාක්ෂි ලබා දෙමින් ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසයේ හිටපු නැගෙනහිර පළාත් සභාමන්ත්‍රී සිබ්ලි පාරුක් මහතා සදහන් කළේ අදාළ ප්‍රතිපත්ති මාලාවට ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසයේ වෙනුවෙන් එකඟත්වය පළ කළේ තමන් බවයි. සාක්ෂිකරු සහරාන් හෂීම්ගේ සොහිරු රිල්වාන් හෂීම් තුවාල ලබා රෝහලක සිටින අයුරුත් හිටපු අමාත්‍ය රෞෆ් හකීම් සහ ඔහු රිල්වාන්ගේ සුවදුක් විමසන අයුරුත් දැක්වෙන වීඩියෝ පටයක් සහ ඡායාරූප පෙලක් කොමිසම මෙහිදී ප්‍රදර්ශනය කළා. ජනාධිපති කොමිසමේ සභාපතිවරයා ප්‍රශ්න කර සිටියේ තුවාල ලබා සිටි රිල්වාන් සහරාන් හෂීම්ගේ සොහිරා බව සාක්ෂිකරු දැන නොසිටියේද යන්නයි. ඒට පිළිතුරු දුන් සිබ්ලි ෆාරුක් මහතා පැවසුවේ පාස්කු ප්‍රහාරයේ එල්ලවන තුරුම තමා සූදුක් විමසුවේ සහරන් හෂිම්ගේ සොහිරු රිල්වාන්කින් ගයි ඩොදෙන සිටි බවයි. කෙසේ වෙතත් සාක්ෂිකරු පවසන්නේ සත්‍යක්ම දැයි කොමිසමේ සභාපතිවරයා යලි යලිත් ප්‍රශ්න කළ අවස්ථාවේදී සැකකරු කියා සිටියේ 2017 වසරේ මාර්තු 19 වෙනි දින සිදු වූ ආලියාර් ගැටුමට සහරන් හෂිම් සහ ඔහුගේ සොහිරු රිල්වාන් හෂිම් සම්බන්ධ වී සිටි බැවින් ඔවුන් දෙදෙනා සහෝදරයන් බව තමන් දැන සිටි බවයි. එසේ නම් කොමිසම හමුවේ ව්‍යාජ සාක්ෂි ලබා දුන්නේ ඇයිද යන්න සභාපතිවරයා විමසා සිටි අතර තමන් ව්‍යාජ සාක්ෂි ලබා දුන් බව සාක්ෂිකරු එහිදී පිළිගත්තා. සහරන් හෂීම් සමග හිටපු අමාත්‍ය රෞෆ් හකීම් සහ සාක්ෂිකාර සිබ්ලි පාරුක් සාකච්ඡාවක නිරත වන වීඩියෝ දර්ශනයක්ද කොමිසම හමුවේ ප්‍රදර්ශනය කෙරුණා. කොමිසමේ සභාපතිවරයා ප්‍රශ්න කළේ අදාළ ස්ථානයේ කුමක්ද යන්නයි. එයට පිළිතුරු දෙමින් සිබ්ලි ෆාරුක් මහතා සඳහන් කළේ ඒ ජාතික තව්හිද් ජමාත් පල්ලියක් බවයි. එම පල්ලිය සහරාන් හෂීම්ගේ පල්ලිය බව ඔබ කලින් දැන සිටියේ දැයි විනිසුරුවරයා ප්‍රශ්න කළ විට පළමුව නැත යන පිළිතුරු ලබා දුන්නද පසුව නැවතත් තමන් ඒ බව දැන සිටියේ යයි සාක්ෂිකරු සඳහන් කළා. සිදුවී මාලාව සම්බන්ධයෙන් ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසයේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී රෞෆ් හකීම් මහතාද ජනාධිපති කොමිසම හමුවේ අද සාක්ෂි ලබා දුන්නා. කොමිසමේ පොලිස් විමර්ශන ඒකකයේ වෙත ප්‍රකාශයක් ලබා දීම සඳහා නැගෙනහිර පළාත් හිටපු ආණ්ඩුකාර එම්.ඒ.එල්.එම්. හිස්බුල්ලා මහතා සහ පාර්ලිමේන්තු මන්ත්‍රී මුජිබ රහ්මාන් යන මහත්වරුන්ද අද පැමිණ සිටියා. මුජිබ රහ්මාන් මහතාගෙන් පැය 4කට ආසන්න කාලයක් සහ හිස්බුල්ලා මහතාගෙන් පැය 6කට ආසන්න කාලයක් ප්‍රකාශ සටහන් කරගෙන තිබෙනවා. බරපතල පසුබෑමකට ලක්ව ඇති තේ කර්මාන්තය නගා සිටවීම පැතිකඩ කීපයක් ඔස්සේ සිදු වේ යුතු බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා අවධාරණය කරනවා. සමාගම් වතු ප්‍රතිසංස්කරණ තේ වතු ආශ්‍රිත භෝග වගා තේ කර්මාන්ත ශාලා නවීකරණය හා තේ අපනයන ප්‍රවර්ධන රාජ්‍ය අමාත්‍යාංශයේ ඉදිරි සැලසුම් පිළිබඳ පැවති සාකච්ඡාවේදී ජනාධිපතිතුමා මේ බව සඳහන් කළා. ඒ ජනාධිපති කාර්යාලයේදී පාඩු ලබන වතු නිරීක්ෂණය කර ආදායම ඉහළ නැංවීම සඳහා දිගු මධ්‍ය හා කෙටි කාලීන සැලසුම් ක්‍රියාත්මක කිරීමේ වැදගත්කම මෙහිදී අවධාරණය කෙරුණා. ලෝක වෙළඳපොලේ ශ්‍රී ලංකා තේ සඳහා තිබූ ඉල්ලුම නැවතත් කර ගැනීම ඉලක්ක විය යුතු බවයි ජනාධිපතිතුමා අවධාරණය කළේ. නියාමන ව්‍යාපෘතියක් වශයෙන් පාඩු ලබන වතු සමාගම් නියාමන ව්‍යාපෘතියක් ලෙස කුඩා තේ වතු හිමියන්ට පවරා සක්‍රියත්වයට පත් කිරීමටද මෙහිදී තීරණය කෙරුණා. බිත්තර තොගමිල රුපියල් 22ක් තරම් ඉහළ ගොස් ඇති බැවින් කෙටි කාලීන විසඳුමක් ලෙස බිත්තර ආනයනය කිරීමට අවසර ලබා දෙන්නේයි සමස්ත ලංකා බේකරි හිමියන්ගේ සංගමය ඉල්ලීමක් කරනවා. සමස්ත ලංකා බේකරි හිමියන්ගේ සංගමේ නියෝජිතයන් හා වෙළඳ අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතා අතර විශේෂ සාකච්ඡාවක් මේ සම්බන්ධයෙන් මෙම අමාත්‍යාංශයේදී පැවැත්වුණා. ඉල්ලීම සම්බන්ධයෙන් කැබිනට් මණ්ඩලය දැනුවත් කර ඉදිරි ක්‍රියාමාර්ග ගැනීමට කටයුතු කරන බවයි අමාත්‍යවරයා පැවසුවේ. බිත්තර මිල ඉහළ යාම නිසා බේකරි නිෂ්පාදකයන් ගැටළු රැසකට මුහුණ පා ඇති බවද බේකරි හිමියන්ගේ සංගමේ නියෝජිතයන් පෙන්වා දුන්නා.
බංගලාදේශයේ අත්අඩංගුවේ සිටින දේවරින් බේරා ගැනීමට අමාත්‍ය ඩග්ලස් දේවානන්ද මහතා පියවර ගෙන තිබෙනවා. අම්බලන්කොඩ දෙහිවර වරායේ පසුගිය පෙබරවාරි 5 වෙනිදා පිටත්ව ගිය බහුදින දෙහිවර යාත්‍රා හතරක සිටි දෙහිවරයන් 24 දිනක බේරා දෙන ලෙස ඉල්ලා ඔවුන්ගේ පෞල්වල ඥාතීන් අමාත්‍යවරයාකින් ඉල්ලීමක් කර තිබුණා. බංග්ලාදේශ රජය අත්අඩංගුවේ සිටින මෙම පිරිස කඩිනමින් නිදහස් කර ගැනීම සඳහා අවශ්‍ය කටයුතු සිදු කරන බවයි අමාත්‍යවරයා ප්‍රකාශ කරන්නේ. ඒ සඳහා අමාත්‍යවරයා අදාළ නිලධාරීන්ටද උපදෙස් ලබා දී තිබෙනවා. යාපනය අර්ධද්වීපයේ උසස් පෙළ හදාරන පාසල් සිසු සිසුවියන් 169 දෙනෙකු සඳහා නාවික හමුදාව උතුරු මුහුදේ සංචාරයක් සංවිධානය කළා. නාවික හමුදාව ක්‍රියාත්මක කරන තල්මසුන් නැරඹීමේ වැඩසටහන සඳහා භාවිත කරන A543 යාත්‍රාව යොදා ගනිමිනුයි සංචාරයේ සංවිධානය කෙරුණේ. සිසු දරුවන් මෙන්ම ගුරුවරුන් හා දෙමව්පියන්ද මෙම අවස්ථාවට එක් වුණා. උතුරු මුහුදේ සාගරික ජෛව පද්ධතිය මෙන්ම අවිධිමත් දෙහිවර කර්මාන්තයේ හේතුවෙන් සිදුවන පරිසර විනාශය සම්බන්ධයෙන්ද පාසල් සිසු සිසුවියන් දැනුවත් කෙරුණා. නාවික හමුදාව උසස් පෙළ හදාරන සිසු සිසුවියන් 161 දෙනෙකු සඳහා මුහුදු සංචාරයක් පසුගිය අගෝස්තු මාසයේදී සංවිධානය කළා. කොළඹ නගරය හා ආශ්‍රිත ප්‍රදේශවල ඇතිවන චලකැලීම් අවම කිරීම සඳහා ඉදිකිරීමට යෝජිත නවමුතුවැල්ල පුගත උමමාර්ගයේ ඉදිකිරීම කඩිනමින් අවසන් කරන ලෙස අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා උපදෙස් ලබා තිබෙනවා. අලුත් මාවත ප්‍රධාන ඇලමාර්ගයට සම්බන්ධ කරමින් ආරම්භ වන උමන් මාර්ගය නවමුතුවැල්ල ප්‍රදේශය හරහා භූගතව ගමන් කර මුතුවැල්ල දීවර වරාය අසලින් මුහුදට යොමු කරනවා. උමගේ විශ්කම්බය මීටර 3ක් වන අතර දිග මීටර 778ක් තත්පරයකට ජලය ලීටර 15000ක් මෙමගින් මුහුදට මුදා හැරීමට නියමිතයි. කොළඹ නගරයේ ඇලමාර්ග හා කාණු පද්ධතිය ලන්දේසි යුගයේ ඉදිකර තිබෙන්නේ මීට වසර 225කට පෙරයි. බ්ලූ මැන්ඩල් සහ අලුත් මාවත ප්‍රදේශ කුඩා වර්ෂාවක් තීව්‍රවත් ජල කැලිම්මට ලක්වන බැවින් ගංගොතුර තත්වයකදී පවුල් විශාල සංඛ්‍යාවක් අවතැන් වෙනවා. මෙම තත්ත්වය සම්බන්ධයෙන් අවධානය යොමු කරමින් 2010 වසරේදී එවකට ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතාගේ උපදෙස් මත එවකට රාජ්‍ය ආරක්ෂක සහ නාගරික සංවර්ධන අමාත්‍යාංශයේ ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහතා කොළඹ අගනගර ආශ්‍රිත නාගරික සංවර්ධන ව්‍යාපෘතිය ආරම්භ කළා. කෙසේ වෙතත් පසුගිය රජයේ සමයේදී එම සංවර්ධන කටයුතු අඩාල වූ අතර නැවතත් කඩිනමින් ඉදිකිරීම කටයුතු ආරම්භ කිරීමට පියවරගෙන තිබෙනවා. මෙම ව්‍යාපෘතිය සඳහා වැය කිරීමට ඇස්තමේන්තු කර ඇති මුදල ඇමරිකා ඩොලර් මිලියන 321ක් නාමුතුවැල්ල උමන් මාර්ගයේ ඉදිකිරීම සමග කාලාන්තරයක් තිස්සේ පැවති ජල ගැලීම් පාලනයට ස්ථිරසුනමක් ලැබෙන අතර ජල ගැලීම් වලින් තොර කොළඹ නගරයක් නිර්මාණය වනු ඇති. සාදේ රූපයිනි ප්‍රවෘත්ති තුලින් අදට අපි සමුගෙන යනවා. ඔබට සුබ රාත්‍රියක්. අයිබෝවන්.